අද අපි හදන්න යන්නේ අමුතු ටිකක් වෙනස් විදිහක මාළු ඩිෂ් එකක්. මේක ඒෂියන් පැත්තට බරයි. ලෙමන් ෆිෂ් එකක්. මේකට මම අරන් තියෙනවා තලපත් මාළු. ගොඩක් මෙලෙක් මාළු අර මලට් වගේ ඒවා ගන්න එපා. මොකද කැඩිලා කුඩු වෙලා දිය වෙලා වගේ යනවා. මේක ටිකක් හයිය තියෙනවනේ හිටිනවනේ. එහෙනම් මම තලපත් අරන් තියෙනවා. ඉඟුරු සුදු ලුණු හීනියට කපාගෙන ලුණු ගෙඩියක් ඕනේ. lemon juice සහ lemon ගෙඩිය zest එක ඕනේ. මේ පොත්ත හීනියට අපි ග්‍රේට් කරලා ගන්නවා. ලුණු කොළ ටිකක් ඕනේ. බිත්තර සුදු මදයක් ඕනේ. ලුණු ගම්මිරිස්, සීනි. මේ ඇවිල්ලා chicken stock. මං chicken stock cube එකක් අරගෙන උණු වතුරට දාලා දිය කරගෙන හදාගත්තේ. මේ fish sauce. මේ soy sauce. මෙතන තියෙනවා මේක Chinese cooking wine එකක්, Shaoxing wine. මේක නැත්තම් ඔයගලන්ට විනාකිරි පාවිච්චි කරන්න පුළුවන්. පොල් විනාකිරි පාවිච්චි කරන්න එපා. artificial vinegar එකක් ගන්න. එහෙම නැත්තම් white cooking wine උනත් කමන්නේ, Chinese white wine උනත්. ඒ අරෙන්න මං garnish එකට කළු තල ඇට ටිකක් අරන් තියෙනවා. පිටි, පාන් පිටි. සහ තෙල් ටිකක් ඕනේ මේක බැද ගන්න. දැන් මම මේ කතා කරන අතරතුර තෙල් ටික ලිපේ තිබ්බා. ටිකක් රත් වෙන්න. අපි ගැඹුරු තෙලේ බැද ගන්නෑ. මේක බදින්නේ shallow fry කරගන්නේ. නොගැඹුරු තෙලේ. අපි ඉස්සෙල්ලා මාළු ටික කපාගෙන එක් කරගෙන ඉමු. තෙල් ටික රත් වෙනකන් මාළු දැන් මේකේ දාර මේ අතට තියෙන්නේ. මේ අතට කැපුවොත් මේවා මෙහෙම වෙන් වෙනවා. ඒ නිසා ඒකේ against කපන්න. ඒ කියන්නේ අනිත් පැත්තට ටිකක් හීනි තීරු හීනියට කපා ගන්නවා. ඒ වගේ හිටින්න. ඒ වගේ තුනි පෙති කපා ගන්න. මේක ලොකුවට කපුවට ප්‍රශ්නයක් නෑ. හැබැයි ගොඩක් වෙලා තැම්බෙන්න වෙලා යනවා. අපිට මේක ක්‍රිස්පිවට ඕනේ හොඳට. ඒ කියන්නේ ඉක්මනට බැදෙන්න ඕන. ඕන්ට වැඩි වෙලා ලිපේ තැම්බි තෙල් එකේ තැම්බි තිබ්බොත් වෙන්නේ පෙඟි තියෙනවා. ක්‍රිස්පි වෙන්නේ නෑ. මේකට මාළු ටික භාජනයකට මාළු ටික දාගන්න. මේකට soy sauce මේ සැහැන්දයි. light soy sauce වෙන්න ගොඩක් ඩාර්ක් මේ soy sauce ගන්න එපා. fish sauce තේ හැන්දයි. මේකේ ලුණු තියෙනවා. ඒ නිසා පරිස්සමෙන් ඊගාට ආයි ලුණු දානකොට බලාගෙන. අපි කොහොමත් මේ ඩ්‍රෙසින් එකට ලුණු දාන්නේ නැහැ. මම අර කිව්වා Shaoxing wine එක හරි cooking Chinese cooking wine හරි මේකෙන් මේ සැහැන්දක්. මේකටම අපි බිත්තර සුදු මදයක් දාගන්නවා. කහ මදේ ගන්න එපා. අපි ක්‍රිස්පි වට ගන්න ඕන නිසා සුදු මදේ විතරක් දාගන්න. අපි මේකට ලුණු මුකුත් දාගන්නේ. මොකද fish sauce එකේ උන් තරම් ලුණු තිබ්බා soy sauce වලයි. මේක හොඳට මාළුවේ තැවරෙන්න ගාගන්න. ටිකක් වෙලා අත ගාගන්න. මොකද මේ බිත්තර සුදු මදේ කැඩිලා මාළු වගේ හොඳට කෝට් වෙන්න ඕන. හොඳට තැවරෙන්න ඕන. ඊට පස්සේ අපිට තියෙන්නේ මේක පිටි වල තවර ගන්න. අපි තෙල් එක හොඳට රත් වෙලා තියෙන්නේ. මේක ගොඩක් අර මේකේ ලික්විඩ් එක අතාරින්න එපා. මේක තෙතටම එහෙම දාගන්න. මේක හොඳට පිටි එකේ තවර ගන්න. මේක තවරලා මේ කොටස කරලා ඉවර වෙලා තෙල් ලිපේ තියන්න යන්න එපා. මොකද මේක පෙඟි මාළු එක පිටි එකේ පෙඟි තියෙයි. එතකොට ක්‍රිස්පි වෙන්නේ නැහැ. නිකන් මැටි ගොඩක් වගේ හිටි. ඒ නිසා තෙල් එක රත් කරලා ලෑස්ති කරලා තියාගන්න මේ ස්ටෙප් එක කරද්දි. මේක හොඳට හැම කෑල්ලකම මෙහෙම පොඩ්ඩක් තද කරත් කමක් නැහැ. හොඳට අර පිටි ටික එකව වෙලා හැම කෑල්ලෙම හැම පැත්තටම ගෑවෙන්න ඕන. හරි මේක අපි දැන් බැදගමු. කෑල්ල වෙනම දාන්න. ඔක්කොම එක ගොඩේ දාගන්න එපා. ඉඩ නැත්තම් ඔයගලන්ගේ පෑන් එකේ.
මම 200 degrees වලට විතර ගෙනත් තියෙනවා. මොකද මං කිව්වේ මාළු එක එහෙම තැම්බෙන්න ඕනේ නැහැ. තුනියට කපලා තියෙන හින්දා ඉක්මනට බැද ගන්නයි ඕනේ. අපි මේක අනිත් පැත්තට පෙරලා ගමු. මං කිව්වේ ගොඩක් වෙලා තඹ තියන්න එපා. ඉක්මනට බැද ගන්න. ඉන්දර සැරට දාලා දෙපැත්තම ලස්සනට බ්‍රවුන් වෙන්න බැද ගන්න. ඕනට වැඩි කර කරන්නත් එපා. ලස්සන ගෝල්ඩන් පාට තියෙන්න ගන්න. හරි මේ ටික දැන් බැදිලා අපි මේක බාගමු. අපි මේ අනිත් මාළු ටික බැදෙනකන් මේකේ සෝස් එක හදාගමු. මේ චිකන් ස්ටොක් එක මම ගත්තා. මේක එක කෝප්පයක් තියෙනවා. මේකට සෝයි සෝස් මේස හැන්දයි සීනි මේස හැඳි දෙකක් දාන්න ඕනේ. පස්සේ අපි මදි නම් ඇඩ්ජස්ට් කරගමු සීනි. මේක එක්කම මේ ලෙමන් zest එක ලෙමන් ගෙඩියේ ලෙල්ල මේක හොඳට හොදලා පිළිදලා පොඩි ග්‍රේටර් එකකින් ලාවට මෙහෙම ගොඩ තද කරන්න එපා. ලාවට මෙහෙම ග්‍රේට් කරගන්න. උඩ පොත්ත විතරක් යන්න. ග්‍රේටර් එකේ හීනිම පැත්තෙන් ග්‍රේට් කරන්න. ගොඩක් ඕනේ නැහැ. තේ හැඳි භාගයක් වගේ තිබ්බනම් ඇති ෆ්ලේවර් එකට. අපි මේ මාළු ටික දැන් අනිත් පැත්ත හරව ගන්නවා. අපි මේකට ආයි සෝස් එක තික් කරගන්න වෙනමම කෝන් ෆ්ලවර් පාන් පිටිවත් දාන්නේ නැහැ. මොකද මේක බැටර් එකේ බැදලානේ තියෙන්නේ. මේ මාළු කෝට් කරලානේ තියෙන්නේ. ඒ තියෙන එකෙන්ම සෝස් එක ඉබේ තික් වෙනවා. මේ වෙලාවේදී ලුණු ගම්මිරිස් දා ගන්න. ගම්මිරිස් එහෙම බොහොම පොඩ්ඩයි දාන්නේ. නැති වුණත් ප්‍රශ්නයක් නැහැ. ඒ හැඳි කාලක් වගේ දා ගන්න මේකටම. ස්ටොක් එක හින්දා ලුණු බලන්න. සෝයි සෝස් උත් දාලා තියෙන්නේ. ඒ නිසා ඒ අනුව ලුණු ගාන ප්‍රමාණය බලන්න. මම දැනට ලුණු ඇඳි කාලක් දානවා. අවශ්‍ය මදි නම් මම ආයේ ඇඩ්ජස්ට් කරගන්නවා. හරි දැන් මේක අපේ බැදිලා තියෙන්නේ. මේ ටිකත් බාගමු. දැන් අපේ අනිත් දේවලුත් ලෑස්ති. ඒ අතරදී අපි මේ ලුණු එහෙම කපා ගමු. ලුණු ගෙඩිය දෙකට කපලා ගොඩක් හීනියට පෙති ගන්න ඕනේ නැහැ. මෙහෙම 3ට 4ට ලොකුවට කපන්න. මේ ස්ප්‍රින්ග් අනියන් එකේ මේ ලුණු හරිය මෙහෙම ලොකුවට කපන්න. මේ කොළ හරිය අඟල් භාගි වගේ සයිස් එකට කොළ ටික කපා ගන්න. මේ වගේ රෙසිපීස් ඉක්මනට හදන්නේ ඕනට වැඩිය වෙලා ගත කර අඩු ගින්දරේ තඹ ඒ වගේ නැහැ. ඒ හින්දා හයියෙන් ගින්දර දාලා ඉක්මනට ස්ටර් ෆ්‍රයි කරා ගන්න. මේකට අපි තෙල් මේස හැන්දක් දාගන්නවා. මේ ඉඟුරු සුදු ලුණු ඉඟුරු තේ හැන්දයි සුදු ලුණු තේ හැන්දයි මේක බෙද ගන්න. ඒ අතරදී අපි මේ ලෙමන් ගෙඩිය භාගයක් ජූස් ගමු. හරි මේ ටික බැදීගෙන එනකොට මේ හදාගත්ත සෝස් එක මේකට දාගන්න. මේකේ සීනි ටික හොඳට දිය වෙලා සෝස් එක පොඩ්ඩක් උතුරන්න පටන් ගන්නකම් මෙහෙම හැඳි දාන්න. පුළුවන් තරම් හයි ෆ්ලේම් එකක කරන්න වැඩි ගින්දරේ. බය වෙන්න එපා මේ සෝස් එක තාම තික් වෙන්න chance එක ඇවිල්ලා නැහැ. මාළුව දැම්මන් පස්සේ තමයි ඒක තික් වෙන්නේ. මේ වගේ දියාරුවට තමයි තියෙන්නේ. අපි මෙතනදී තාම ලෙමන් ජූස් ටික දාගත්තේ නැහැ. මොකද ලෙමන් ජූස් ඕනට වැඩිය වෙලා තැම්බෙනකොට ටිකක් අර තිත්ත ගතිය තිත්ත රහක් එන්න බලනවා. එහෙනම් මේක හොඳට උතුරලා ඉවර වුණාන් පස්සේ අන්තිමට අපි ලෙමන් ජූස් ටික ඇඩ් කරගන්නවා.
මෙතනදී ඕගොල්ලෝ රහ බලන්න. මම කිව්වා සීනි එහෙම ලුණු එහෙම මදි නම් මෙතනදී ඇඩ්ජස්ට් කරගන්න. මට තව මං හිතනවා ලුණුයි සීනි දෙකම අවශ්‍යයි. ලුණු තව තේ හැඳි භාගයක් විතර මම දාගන්නවා. සීනි මේස හැන්දක් විතර දාගන්න තව. මේක පොඩ්ඩක් ස්වීට් ඩිෂ් එකක්. ඒ නිසා ස්වීට් ඇන්ඩ් සවර්. ඒ නිසා සීනි පොඩ්ඩක් වැඩි වුණාට ප්‍රශ්නයක් නැහැ. චිකන් කන්න නැතුව මාළු විතරක් කන අයට චිකන් ස්ටොක් එක වෙනුවට වෙජිටබල් ස්ටොක් උනත් පාවිච්චි කරන්න පුළුවන්. හරි මේක දැන් උතුරනවා. සීනිත් හොඳටම දිය වෙලා තියෙන්නේ. මෙතනදී අපි කපාගත්ත ලුණු ටික දාගන්නවා. ලුණු කොළ නෙමෙයි. ලුණු කෑලි ටික. මේ ලෙමන් ජූස් මේ සැහැන්දක්. මේක දැන් උතුරනවා. මේකට මේ බැදගත්ත මාළු ටික දාගන්න. මේක හයි ෆ්ලේම් එකක ටිකක් මිනිත්තු දෙකක් විතර තියාගන්න. එතකොට අර සෝස් එක ඉබේට තික් වෙනවා. ඔයගලන්ට පේනවා දැන් මේක පොඩ්ඩක් සෝස් එක ගොරෝසු වෙගෙන එනවා. ඔයගලන්ට ග්‍රේවි තියෙන්න කැමති නම් මේ ගානට බා ගන්න. එහෙම නැත්නම් තව පොඩ්ඩක් වෙලා තියන්න සෝස් එක රිඩියුස් වෙන්න. මම මේ ගානින් අයින් කරගන්නවා. මෙතනදී ලිපණිවලා මේ green onions ටික දාගන්න. දැන් අපි මේක ඩිෂ් එකකට සර්ව් කරමු. මේක ඉවර කරන්න මම කිව්වා මම black sesame seeds අරන් තියෙනවා. කළු තල මේව ගන්න තියෙනවා සුපර් මාකට් වල දේශීය ආහාර කඩවල වල. මේක මම කිව්වා ඒෂියන් ඩිෂ් එකක් කියලා. මේක සාමාන්‍යයෙන් චයිනීස් කෑම ඕන එකක් එක්ක ෆ්‍රයිඩ් රයිස් ඒ වගේ දේවල් එක්ක සර්ව් කරන්න පුළුවන්. ප්ලේන් වයිට් රයිස් එක්ක වුණත් සර්ව් කරන්න පුළුවන්. මේක තරම් ස්පයිසි ඩිෂ් එකක් නෙමෙයි. නිසා පොඩි අයත් කන්න ආස වෙයි. මේක තමයි මගේ ලෙමන් ෆිෂ්. මගේ ප්‍රෝග්‍රෑම් එක ඔයගලන්ට ප්‍රයෝජනයක් වුණා නම් ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, යාළුවොත් එක්ක ෂෙයා කරන්න.